සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. ඔන්න අදත් අපි ලේසියෙන්ම ලස්සන නිර්මාණයක් කරගන්න ආකාරය කියලා දෙන්න ආවේ. අද අපි කියලා දෙන්න හදන්නේ කඩදාසි වලින් ලස්සන රෝස මලක් හදාගන්න හැටි. කඩදාසි මල් හදන ලස්සන ක්‍රම ගොඩක් තියෙනවා. මේ හරිම ලේසියෙන්ම රෝස මලක් හදාගන්න හැටි තමයි අපි කියලා දෙන්න හදන්නේ. එහෙනම් බලමු කොහොමද කඩදාසියෙන් රෝස මලක් හදාගන්නේ කියලා. මේකට අපිට ඕන වෙන්නේ පාට කඩදාසියක්. මම මේකට රතු පාට A4 ෂීට් එකක් අරන් තියෙනවා. කතුරක්, පැන්සලක්, ගම් එකක්. දැන් අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මේ A4 ෂීට් එකෙන් අපිට ඕනි වෙනවා එක සමාන සමචතුරස්‍රාකාර කොටු 4ක්. ඒක අපිට සමචතුරස්‍ර 4ක් ඇඳලා වුණත් කපා ගන්න පුළුවන්. මෙහෙම ගත්තම අපිට ලේසි නිසා මේ විදිහට සමචතුරස්‍රයක් ලොකු එකක් අරගෙන ඒක 4ට වින් කරගන්න එක තමයි මම කරන්න හදන්නේ. දැන් මේ ලොකු සමචතුරස්‍රය කොටස් 4කට අපි වෙන් කරගමු. දැන් අපි ළඟ තියෙන සමචතුරස්‍රාකාර කොටස් 4ක්. දැන් අපි බලමු කොහොමද මේකෙන් මල හදාගන්නේ කියලා. මුලින්ම මේ කොටුව අපි මේ ත්‍රිකෝණාකාරයට දෙකට නමා ගන්නවා. මේ අතට නෙවෙයි, මෙන්න මේ අතට ත්‍රිකෝණයක් හැදෙන විදිහට නමා ගන්නවා. නැවත ඒක එක මත එක පිහිටන විදිහට මෙන්න මෙහෙම නමා ගන්නවා. එතකොට අපිට තව ත්‍රිකෝණයක් හම්බ වෙනවා. ඊළඟටත් අපි ඒ විදිහටම ත්‍රිකෝණාකාර විදිහටම නමා ගන්නවා. ඉතින් අපි නමා ගත්ත එක ඒ විදිහට අනිත් 4ම අපි නමා ගන්නවා. හරි, මේ තියෙන දැන් අපි නමාගත්ත කොළ 4. දැන් අපි මේකෙන් මලක් කපා ගන්න තමයි හදන්නේ. ඒකට මෙතනින් අපි කර්ව් එකක් විදිහට ඇඳ ගන්නවා. අතිගුණත් ඇඳ ගන්න පුළුවන්. මම මේ මූඩිය තියලා ඇඳ ගන්නවා නීට් වෙන්න ඕන හින්දා. දැන් අපි මේ ඇඳපු රවුන්ඩ් ටික මල් ටික කපා ගන්නයි හදන්නේ. දැන් අපි එහෙම කපා ගත්තා. මම කියන්නේ අපිට ආව මල දැන් මේ මල් 4න් අපි එක මලක එක පෙත්තක් කපලා අයින් කරගන්නවා. මේ දාර ඉතින් ලේසියෙන් කපා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊළඟ මලේ පෙති දෙකක් කපලා අයින් කර ගන්නවා. මේ විදිහට අනිත් මලෙන් පෙති 3ක් කපලා අයින් කර ගන්නවා. අන්තිම මලෙන්
පෙති 4ක්. ඒ කියන්නේ හරියටම දෙකට මැදින් කපලා අයින් කර ගන්නවා. මේකෙන් අපිට ඕනනේ එක පැත්තක් විතරයි. එහෙනම් මම මේ පැත්ත තියාගෙන අනිත් පැත්ත අයින් කරනවා. මේ තියෙන්නේ අපේ රෝස මල හදන්න අවශ්‍ය වෙන ඒවා ටික. දැන් මෙතන අපිට පෙති 8 මලෙන් ඉතුරු වෙලා තියෙනවා පෙති 7ක්, 6ක්, 5ක්, 4ක්, 3ක්, 2ක්, 1ක් විදිහට අපි තියාගෙන තියෙනවා. දැන් අපි මේ පෙති 7ක් තියෙන මල අත්තට අරගෙන මේ පෙති අපි හොඳට පිටට නැමිලා තියෙනවා වගේ පෙන්වන්න අවශ්‍යයි. ඒ හින්දා පැන්සලක් අරගෙන පැන්සලක් හරි පෑනක් හරි ටූත් පික් එකකින් හරි පුළුවන් මේක කරගන්න. මෙන්න මේ විදිහට එළියටම නමා ගන්නවා. මට ලේසි කතුරු තුඩින් කරන එක. ඒ හින්දා මම කතුරෙන් මේ විදිහට අනිත් මලෙත් කරලා පෙන්නන්න. මෙන්න මේ විදිහට ඒ විදිහට අපි මේ මල් කොටස් ඔක්කොගේම පෙති එළියට නැමෙන විදිහට හදා ගන්න ඕන. දැන් අපි මේ මලේ පෙති 7ක් තියෙන එක තියෙනවානේ. ඒකේ එක පෙත්තක් වැහෙන්නම ගම් ගහලා මේ එක පිට එක හිටින විදිහට මෙන්න මෙහෙම මලක් හැදෙන විදිහට අලව ගන්නවා. දැන් ඊළඟට පෙති 6ක් තියෙන මල ඒකෙත් ඒ විදිහටම අලව ගන්නවා. දැන් අපිට හදාගත්තු මල් වලින් පෙති එක එක අඩු වෙලානේ මලක් හැදෙන්නේ. මොකද අපි එක පෙත්තකම ගම් ගාලානේ අලවන්නේ. දැන් පෙති දෙකේ මල අපිට හැදිලා තියෙනවා. මොකද පෙති තුනේ කොටස අපි අලවුවේ එක පෙත්තක් වැහෙන්නම ගම් ගාලා. මේ එකෙන් පෙති දෙකේ මලක් හැදිලා තියෙනවා. දැන් අපි මේ පෙති දෙකක් කපාගත්ත එක පෙති දෙකක්ම නොවෙන්න මෙන්න මේ විදිහට ටිකක් ඇතුළට වෙන්න මලේ ඇතුළ විදිහට ඔන්නෝම අලව ගන්නවා. මේ ආකාරයට. දැන් තනි පෙත්තක් අපිට ඉතුරුලා තියෙනවා. ඒකෙන් අපි නිකන් ඇතුළෙම පොහොට්ටුවක් වගේ මෙන්න මෙහෙම රෝල් කරලා හදාගන්න. මේ ආකාරයට. දැන් අපිට මලේ කොටස් ටික හම්බෙලා තියෙනවා. දැන් අපි ඒක අලව ගන්න කොහොමද කියලා බලමු. ලොකුම මල තියෙනවානේ. ඒකෙන් මැද්දට අපි ගම් ටිකක් දාලා ගම් බින්දුවක් ඔන්න දාගෙන අපි හදාගත්තු මල් එකින් එක මෙහෙම අලව ගන්නයි තියෙන්නේ. ඒ අලව ගද්දී දාරවලට සමමිතික වෙන්නේ නැති වෙන්න මෙන්න මෙහෙම පෙති මැද්දට එන විදියට හදා ගන්නවා. මෙතන මේ හිඩස තියෙන තැනට මේ මලේ පෙත්තෙන් මෙතන වැහෙනවනේ. අන්න ඒ විදිහට හදා ගන්න. ඊළඟ මලත් එහෙමයි. පෙති 4 කොටස ආයේ මේකේ මැද්දට එන්නේ නැති විදිහට අලව ගන්න.
දැන් ඔයගොල්ලන්ට පේනවා ටික ටික අපේ රෝස මල හැදෙන හැටි. මේ තියෙන අපි දැන් හදාගත්ත මල. මේ තියෙන මං කලින් පාට කඩදාසි වලින් හදාගත්තු මල් කීපයක්. ඔයගොල්ලන්ටත් පුළුවන් මීට වඩා ලස්සනට තව නිර්මාණාත්මක විදියට හදාගන්න. එහෙනම් අදට අපි මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. තවත් දවසක බොහොම ලේසියෙන් තවත් නිර්මාණයක් කරන්න හැටි කියලා දෙන්න අපි ආයෙත් එනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.